ඇත්තටම මොන ක්‍රියාවලිය ගත්තත් මේ ආණ්ඩුව කරන මොකක් හරි හොඳ දෙයක් තියෙනවා වගේ හිතනවා නම් අපිත් කරන්න හිටියේ කියලා එකක් එනවනේ. අපිත් කරන්න හිටියේ අපිත් ඔක කරන්න හිටියේ කියලා හැම එකදීම මේ අපි කරන්න හිටපු එක තමයි කරන්නේ. අපි කරන්න හිතපු එක තමයි කරන්නේ වගේ කියනවා. ඒක සාමාන්‍යයක්. නමුත් ප්‍රායෝගික ක්‍රියාවලිය ඇත්තටම කොහොමද වෙමින් තිබුණේ කියන එක තුළ අපිට ඔකට උත්තරයක් හොයන්න වෙන්නේ. ඒ කියන්නේ මේකේ මෙහෙම සංකීර්ණකමක් තියෙනවා. හැමතිස්සෙම මේ කියන්න පුළුවන් වෙන්නේ ඒකයි. ඒ තමයි හැමතිස්සෙම අපිට දැන් මේකේ මේ අඛණ්ඩතාවයක් තියෙනවානේ මේ දේවල් වල. දැන් සංවර්ධන කටයුත්තක් හිතන්නකො අධ්‍යාපන ප්‍රතිසංස්කරණ ඕනේ නැහැ. දැන් පාරක් නම් දැන් කැලයක් කපලා අලුතින් පාරක් අපි හදන්නේ නැහැ. තියෙන එකක් සංවර්ධනය කරනවා. නැත්නම් තියෙන එකක් පුළුල් කරනවා. නැත්නම් තියෙන ඔහොමනේ මේ කියන්නේ දැන් මේ රටක් ඉස්සරහට යද්දි. එතකොට ඒක මත පදනම් වෙලා මේ අපි කරපු එක අපි කරන්න හිතපු එක කියලා ඉතින් කියන එක හැමතිස්සෙම සාමාන්‍යයි උන් එක කියනවා. දැන් අපිට හන්දින් ඉතින් එහෙනම් කරන්න තිබුණානේ. මේ හැම එකක් බහුවච ක්‍රියාවලිය කරන්න තිබුණා. නමුත් එහෙම කරේ නැහැ. ඇත්ත කතාවට ආවොත් එහෙම ඒ වගේම තව එකක්. අධ්‍යාපනය වගේ එක දැන් මේකේ විෂය සහ විෂයබද්ධ කාරණයක් තියෙනවනේ. එතකොට ඒක තියෙන්නේ කියන්නේ අධ්‍යාපනය විද්‍යාව දැන් මොකද්ද උගන්වන්න ඕනේ? සිංහල මොකද්ද උගන්වන්න ඕනේ? අලුත් ක්‍රමවේද මොකද්ද කියලා ගත්තොත් එහෙම ගන්න. ඒ කියන්නේ විෂය සම්බන්ධ කාරණාවල විෂය ප්‍රවීණයන්ට තියෙන අප්ඩේට් එකක් තියෙනවා. එතකොට කවුරු කොහොම අධ්‍යාපන ප්‍රතිසංස්කරණයක් ආවත් ඔවුන් ඒක ඇතුළත් කරනවා. හැබැයි දැන් මේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණමයි කරන්න හිටියේ කියන එක වෙන කතාවක් නේ. එතකොට එනවනේ අර්ථයක් නිකන් ඒ කියන්නේ ඔවුන් කරපු එකේ මේ ඉතුරු ටික කරගෙන ආවා වගේ. ඒක එහෙම නෙමෙයි ඒක වැරදි. දැන් ඔබ නිශ්චිත ප්‍රශ්නයක් අහව ගෝඨාගේ කාලේ කරන්න හිටපු රනිල් කාර්යකාරී හිටපුවා කියලා. ඔව් අධ්‍යාපන ප්‍රතිසංස්කරණ හැමෝම කරන්න උත්සාහ කරා මොකද කරන්න තල්ලුවක් තියෙනවා. අධ්‍යාපන අමාත්‍යාංශයේ පැත්තෙන් සමාජයේ පැත්තෙන් අධ්‍යාපන වශයෙන් නිලධාරීන්ගේ පැත්තෙන් මේක කරන්න ඕනි කියලා හැම ආණ්ඩුවකටම තියෙනවා. ඒක මොකද දැන් කාලයක් යනකොට අධ්‍යාපන ප්‍රතිසංස්කරණ කරන්න ඉපෙන්. නමුත් ඒක අරගෙන හරි ක්‍රම වේදයට මහන්සි වෙලා උන් එක්ක එකට අත්තල් බඳගෙන මේක යන්නේ කනේ වැඩි. එතකොට ඒක කරේ නෑ ඔව්. දැන් උදාහරණයකට දැන් ගෝඨාභය රාජපක්ෂගේ කාලෙත් පටන් ගන්න තියෙන අධ්‍යාපන ප්‍රතිසංස්කරණයක් කරනවා කියලා ක්‍රියාවලිය. හැබැයි ඒකට පොලිසි ෆ්‍රේම්වර්ක් නැෂනල් පොලිසි ෆ්‍රේම්වර්ක් එකක් හදන්න පටන් ගන්න තියෙනවා. පටන් අරගෙන මේ මොකද්ද මේ තියෙන එක නවත්තපු ලියුම. ජනාධිපති කාර්යාලය ලියුමක් ගහලා තියෙනවා 2023 මාර්තු 13. මම බැලුවේ ඒකේ අන්තිම වාක්‍යය තියෙන්නේ until the Hon President grants official endorsement of the national education policy. එතකොට මේක එතනින් ඒක ඉවරයි. ගෝඨාභය කතාවක් ඊට පස්සේ නෑ මෙතන. ඊට පස්සේ ඒගොල්ලෝ අධ්‍යාපනය සම්බන්ධයෙන් ප්‍රතිසංස්කරණ සම්බන්ධයෙන් වැඩ කළා නෑ, කතා කළා නෑ, කිසිම ක්‍රියාවලියක ඉස්සරට ගිහලා නෑ. ඊට පස්සේ රනිල් වික්‍රමසිංහක් ගත්තත් ඒකේ ක්‍රියාවලියක් ගිහිල්ලා පාර්ලිමේන්තුවේ ආංශික අධීක්ෂණ කාර්යක සභාව මට්ටමට මේක ඇවිල්ලා තියෙනවා. මේ තියෙන 2024 මැයි 9 වෙනිදා අධ්‍යාපන පිළිබඳ ආංශික අධීක්ෂණ කාර්යක සභාවකට තිබුණු ඒකට ජාතික අධ්‍යාපන ප්‍රතිපත්ති රාමුව පිළිබඳ වාර්තාව ආපු එක. මේකේ පිටු ගණනාවක් තියෙනවා අචානක. මේ පිටු ගණනාවේ ඕනගේ යෝජනා ඒ කියන්නේ මේක සම්බන්ධ නිර්දේශ තියෙනවා අධ්‍යක්ෂකනේ මොන ආකාරයකටද මේ පොලිසි ෆ්‍රේම්වර්ක් එකේ ප්‍රතිපත්ති රාමුව මේක මත පදනම් වෙලා තමයි එතකොට ඊළඟට ප්‍රතිසංස්කරණ කෙරෙන්න ඕන. එතකොට රනිල් වික්‍රමසිංහ කාලය ප්‍රතිේකේ තියෙනවා 41ක් නිර්දේශ 41ක් තියෙනවා. මේ එක් නිර්දේශය සම්බන්ධයෙන් මේ ආංශික අධීක්ෂණ කාර්ය සභාව විසින් අධ්‍යයනය කරලා දෙනවා. මේ තියෙනවා වෙනසකින් තොරව එකඟ වේ මොනවාද අන්ත සංශෝධන රහිත එකඟ විය අන්තර්ගතය සම්බන්ධ එකඟ නොවීම පැවති බැවින් පසු සලකා බැලීම සඳහා කල් දමන ලදී. ඔහොම තියෙනවා. ඒකේ අවසාන ටිකක් තියෙනවා වැඩිපුර අන්තර්ගතය සම්බන්ධ එකඟ නොවීම පැවති බැවින් පසු සලකා බැලීම සඳහා කල් දමන ලදී කියලාත් ගොඩක් තියෙනවා. එතකොට මේක ගත්තොත් මේක අත්සන් කරලා තියෙනවා. ඒකට මේ ආශික අධීක්ෂණ කාර්යක සභාවේ හිටපු මන්ත්‍රීවරු සභාපති වී රාජකෘෂ්ණන් මහත්මයා ඇතුළු පිරිස එස්.බී. දිසානායක, විමල දිසානායක, ශ්‍රීධරන්, රෝහිණී කුමාරි විජේරත්න, සංජීව දිරිමාන්න ඉන්නවා. අට්ටි චරිත හේරත් ප්‍රෙස් ඉන්නවා. ඒක මේගොල්ලෝ අත්සන් කරලා තියෙනවා මේකට. එතකොට මේ අත්සන් කරලා තියෙන එකේ අර කල් දමන ලදී කියන එකේ අතරම මේ අවසාන ටික ගත්තොත් එහෙම අධ්‍යාපනය සම්බන්ධයෙන් මුදල් වෙන් කිරීම කොහොමද කරන්නේ කියන එකනේ. මම අර කියපු එක. ඒ කියන්නේ මොන දිශාවටද යන්නේ කියන එක. සංරචක තුනක් මාර්ගයේ රාජ්‍ය අතර තෘතීක අධ්‍යාපනයට මුදල් සම්පාදනය කිරීම. එනම් රාජ්‍ය අර මුදල්, ශිෂ්‍ය දායකත්ව මුදල් සහ ආයතන විසින් ජනනය කරන ලබන අනිකුත් මුදල් වගේ. මේ ප්‍රතිපත්තිය තෘතීක අධ්‍යාපනය සඳහා ඍජු අයිතම පදනම් කරගත් අර මුදල් ක්‍රමවේදයේ සිට බදවා ගැනීම පදනම් කරගත් අර මුදල් ක්‍රමවේදය දක්වා සංක්‍රමණය වීම සඳහා වසර 3ක කාලයක්. මොකද්ද මේ කියන්නේ? බදවා ගැනීම පදනම් කරගත් අර මුදල් ක්‍රමවේදයක්. ඊට පස්සේ රජයේ ප්‍රධාන සහ රජයේ අනුග්‍රහයෙන් ණය ලබා ගන්නා සිසුන්ට අතුල්ලීමේ අභ්‍යත. ඒ කියන්නේ මේ අධ්‍යාපනයේ අරකේ වගේම රජය මේකෙන් අඩියක් පස්සට අරගෙන නැවත වටයකින් ජනතාව මත ශිෂ්‍ය මත මේක පදනම් කරන කොටස් මේකට ඇතුළත් වෙනවා. ඊට පස්සේ තව ප්‍රශ්න තියෙනවා. ඇත්තට මේ മന്ത്രിවරු ඒ සමහර ඒවාට විරුද්ධ වෙලා තියෙනවා. මේක පැහැදිලි කරලා තියෙනවා. එතකොට මේක ගත්තට පස්සේ මේක මෙතනින් එහාට ගිහලා නැහැ.
2024 මේ 9 වෙනිදා ප්‍රතිපත්ති රාමුව තියෙනවා. ඒකට අත්සන් කරන මේ සංශෝධන වලට පදනම් වෙමින් අත්සන් කරන අධීක්ෂණ කාර්ය ආර්ථික අධීක්ෂණ කාර්ය සභාවෙන් ඒක 2024 මේ 9 වෙනිදා පස්සේ රනිල් වික්‍රමසිංහගේ ආණ්ඩුවත් අධ්‍යාපන ප්‍රතිසංස්කරණයට කරපු දෙයක් නැහැ. ඒතකොට මොකක්ද ඒකේ තේරුම? එතකොට මේක මේ එහෙම නෑ. ඕනේ යම් දෙයක් කරන්න වගේ පටන් ගත්තා. ඒක නැවැත්තුවා. ඔෆිෂියල් නැවැත්තුවා. ඊට පස්සේ මේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණය. ඒතකොට ඒ වෙද්දි විෂය නිර්දේශ සම්බන්ධයෙන් ඒව සම්බන්ධ යෝජනා වල ගොඩක් තියෙන්නේ නැති. අධ්‍යාපන අමාත්‍යාංශය තුළ ඒ සම්බන්ධ නිලධාරීන් ඇතුලේ. ඒතකොට ඒ ටික මත පදනම් කරගෙන මේ අලුත් අධ්‍යාපන ප්‍රතිසංස්කරණ ක්‍රියාවලිය ජාතික ජන බලවේගයේ ආණ්ඩුවක් තමයි ආරම්භ කරන්නේ. ඒතකොට ඒ ක්‍රියාවලිය තමයි අපි හැකියක්මනින් ඉදිරිපත් කරලා මේක කරලා මේ අසලේ පටන් ගන්න උත්සාහ කරේ. ඒකට තමයි ඉතින් අර සැක සංකා හදලා මේක බොඳ කරේ. එහෙම නැතුව මේක මේ ඔය හදපු එක සැකයක් නේ. එතකොට එහෙම නැතුව ඒකේ දිගුවක් නෙමෙයි මේක.